Welcome to Ipal channel. Begin or wait. පටන් ගන්න කට්ටිය ගොඩාක් ප්‍රශ්න ටිකක් තියෙනවා මුලින්ම මේක දැන් කරගෙන යන කට්ටියගේ තියෙන සක්සස් ස්ටෝරීස් දැක්කම කරන්න ආසයි. එතකොට Payoneer එකත් එක්ක මැනේජ්මන්ට් පේමන්ට් එකත් එක්ක කොහොමද ඉදිරියට යන්නේ කියන ප්‍රශ්නාර්ථ තියෙනවා. මේ ඔක්කොම ටික තියාගෙන පටන් ගන්න කට්ටිය හෝල්ඩ් එකේ බලාගෙන ඉන්නවා. right එතකොට මට උපදේශක් විදිහට කියන්න තියෙන්නේ මෙන්න මේ වචනේ තමයි. කලින් කට්ටියට කිව්ව වචනේමයි patience. ඉවසීම තියෙන්න ඕන. ඉවසීම තියෙන්න කියන එකට උදාහරණ මම පෙන්නන්නම් මේ ස්ලයිඩ් එක පස්සේ වීඩියෝ එකට ගිහිල්ලා පටන් ගන්න තැන තාම ඒ කියන්නේ eBay එක in existing sellers ලට ඒ option එකක් විදිහට දීලා තියෙනවා Payoneer එක link කරගන්න ඒ විදිහට කරන්න. හැබැයි අලුතෙන් එන sellers ලට තාම Payoneer එක තියෙන option එකක් පෙන්වන්නේ නැහැ. right ඒක දන්න ඇති account එකක් හැදුවා නම් කට්ටිය. ඉතින් දැනට සමහර listings වල කියන තියෙන existing sellers ලා listing වල තාම PayPal තියෙන option එකක් තියෙනවා. ඒක එකින් එකට වෙනස් වෙනවා. මොකද එක phases වලින් තමයි මේක වෙන්නේ. එතකොට තාම අර එකයි 25ට කලින් කට්ටියකට ආවා ඊට පස්සේ 28ට ආවා ඊට පස්සේ තව කට්ටියකට දැන් ඉන්ඩිවිජුවල් විදියට එනවා. ඉතින් ඒක තමයි හැදීගෙන යන්නේ. එතකොට කොච්චර මෙච්චර කල් බලන් හිටපු එකේ හදිසි වෙන්න එපා මේ මෙතනින් එහාට යන හරික හරියාකාරව ගයිඩ්නස් එකකුත් මම දෙන්නම් කරන විදිහත් කරන්න. ඉතින් හදිසි වෙන්න එපා අරකාවා කියලා. එතකොට මම දකිනවා ගොඩක් වීඩියෝස් වල කමෙන්ට්ස් දානවා බිග්ිනර්ස් ලට වීඩියෝ එකක් කරන්න බිග්ිනර්ස් ඉතින් හරි වෙලාව නැතුව වීඩියෝ එකක් කරලා වැඩක් වෙන්නේ නැහැ. එහෙම බොරුවට වීඩියෝ කරලා views ගන්නවත් මේක බලන්න කියලාවත් එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. එහෙම කරන්න ඕන මොනවාකුත් නැහැ. මොකටද? ඉතින් ඒකයි. ඉතින් හරි වෙලාවම හරි මේ නිවුස් එකත් එක කරන්න නැතකන් ඉතින් මෙච්චර අවුරුදු ගාන PayPal එක ඉඳලා අපිට ඉන්න පුළුවන් වුණා නම් මේ කාලේ පොඩ්ඩක් ඉන්න එකයි මම කිව්වේ මගේ පරණ වීඩියෝස් වල බලන්න Payoneer manage payments playlist එකේ යටතේ තියෙන වීඩියෝස් වල මම කියන්නේ ඇවිල්ලා සතියක් දෙකක් ඉන්නේ එතකොට මේක තේරෙනවා මොකද්ද වෙන්නේ මොකද්ද කියන්නේ ඉතින් ඒක ඉතින් ඒ ඉවසීම මේ වචනේ ඔයාලට තියෙනවා නම් ඉතින් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඒක නැති කරගන්න එපා කටිය ගොඩක් කටිය එතකොට බලයි අනිත් කටිය හොඳට earn කරනවා නියමයි කියලා. ඉතින් හොඳයි ඒක හොඳ උදාහරණයක් නේ. මේකත් එක්ක ඉදිරියට යන්න පුළුවන් කියන එක. ඉතින් හොඳ මේ පන්නරයක් ගන්න එක හොඳ ගටක් ගන්න එකට ඒකෙන් එතකොට ඔයාට මේක මෙන්න ඉතින් මෙතෙක් තාක්කල් ඉතින් ඔයාට eBay account එකක් තියෙනවා නම් හදලා තියෙනවනේ ඉතින් අර activity කරගෙන ඉන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. you are a member. ආ member කෙනෙක් ඉදිරියටම ඉන්න අවශ්‍ය වෙලාවෙදී අවශ්‍ය ස්ථාවය මේ ආවම එයි මම ගොඩක් මේ මම දකින්න එක්ක කියන්නම් දෙයක් ගොඩක් වෙලාවට ඔයාලට ඉන්වයිට් කරයි සෙල් කරන්න කියලා බය කෙනෙක් විදිහට මේ මෙම්බර් කෙනෙක් විදිහට ඉන්නකොට ඉස්සර කරන්නේත් එහෙමයි දැන් ගොඩක් මේක ඕපන් වෙන නිසා ලංකාවේ ඉමර්ජින් මාකට් එකක් විදිහට දකින නිසා ඉතින් ඒගොල්ලෝ ඉන්විටේෂන් එකක් එවන්න පුළුවන් right මෙන්න now get on board අපිත් එක්ක ඉදිරියට යන්න කියලා එන්න ඉදිරියට මේ කියනත් ඉඩ තියෙනවා ඉතින් එහෙම දෙයක් කියන ඇවිල්ලා යනවනම් ගොඩක්ම මේ සිකියුර් වෙයි ඉතින් ගොඩාක්ම සිකියුර් වෙයි ඉතින් හිතන්න මේ තියෙන වචනෙත් එක්ක ඉන්න හදිසි වෙන්න එපා හරි කාලෙනකොට හරියාකාරව හැම කෙනෙක්ටම පටන් ගන්න පුළුවන් මම පෙන්නන්නම් අද උදේ මම ටෙස්ටිං වලට හදන account එකක කොහොමද මේක තියෙන්නේ මොකද්ද තියෙන option මොනවාද option නැත්තේ කියන එක මෙන්න මේකෙන් බලන්න එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි සෙල් කියන option එකට මම කලින් කරලා තියෙන වීඩියෝ එකේ සෙල් කියන option එකට ගියාට පස්සේ list කරන item එකට එතකොට මේ account එක මම තාම හදලා නැහැ කෙලින්ම selling option එකට යන එකක්. ඉතින් මේ process එක කරන්න එපා. මම මේ උදාහරණයක් විතරයි කරන්නේ. ඒ නිසා මේ process එක කරන්න කියලා account suspend කරගන්න යන්න එපා. මම මේ පෙන්නන්නේ කරන්නේ අලුතෙන් selling වෙනකොට කොහොමද වෙන්නේ කියලා. ඒතර මම සාමාන්‍ය item එක list කරන process එකටම යන්නේ. එතනට ගිහලා search කරලා without match යනවා new with tags කියලා දාගන්නවා සාමාන්‍ය process එක. ඉතින් ගිහිල්ලා ඊට පස්සේ මෙතනදී කියනවා ඔන්න දැන් create කරන්න කියලා account එක. ඔන්න ඔතනදී තමයි මම account එක create කරන්න යන්නේ. create කරලා මම normal මගේ තියෙන වෙන account එක මේ email address එකක් දීලා තමයි මම create කරන්නේ. ඉතින් create කරලා එතනින් එහාට වෙන ටික තමයි මම ඊට පස්සේ පෙන්නන්න. මොකද එතනින් එහාට වෙන්නේ කියලා. එතකොට account එක create කරාට පස්සේ list කරන්න දෙනවනේ. ඒ list කරන තැනදී ඔන්න පල්ලෙහාට ගියාම මම පෙන්නන්නම් මොනවාද තියෙන්නේ කියලා. ඉතින් ඕන කෙනෙක්ට දන්නවා ඇති. එතන තියෙන්න ඕන eBay manage payment කියන එක. හැබැයි දැන් අලුතෙන් හදන කෙනෙක්ටත් පෙන්නන්නේ PayPal එක තමයි. කියන්නේ PayPal තාම ඒක convert වෙලා නැහැ. ඔයාට email එකක් එන්නේත් නැහැ. ඒතර additional offline payment methods වලට ගියත් තියෙන්නේ කලින් තිබ්බ ටිකම තමයි. Visa, Master, Discover යන්නේ වගේ ඒ option ටික. ඉතින් තාම you are on hold. තාම ඉන්න ඉවසීමෙන් ඉන්න කියන්නේ ඒකයි. ඒ කියන වචනේ ඇතුලේ ඉන්න.
එතකොට ප්‍රශ්නයක් නැහැ. එතකොට මේකට ඇතුළට ගියාට පස්සේ selling වලට ගියාට පස්සෙත් පෙන්වන්නේ ඔයා තාම on hold ඉන්න කෙනෙක් විදියට තාම පරණ විදියටම ඉන්නවා කියන එක. ඉතින් මම කියන්නේ ඒකයි තාම patience is the key, awareness is the key වගේ තමයි patience is the key. මේ අලුතෙන්ම හදපු account එක අලුතෙන්ම තියෙන විදිය. ඉතින් මේක කෙනෙක්ට දැන් හෙට හැදුවත් අද හැදුවත් තාම තියෙන්නේ මේ විදිහටම තමයි. පොඩි වෙස්සක් යනවා disturb වෙනවා sorry. payments වල ගියාට පස්සේ තාම එතන welcome message එකක් විදිහට තමයි දෙන්නේ මේක තියෙනවා කියලා. ඉතින් කනෙක්ට් කරන්නත් කියනවා payment methods. ඒ payment methods වල ගියාම card and PayPal තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ ඔයාලට purchase කරන්න කියන විදිහ. අපි දන්නවා උතන්ට ගියාට පස්සේ Payoneer option එකක් එන්න ඕනේ. ඉතින් ඒක ඉදිරියේදී තාම ඒ time එක නෙමෙයි. ඒකයි කියන්නේ තාම ඉන්න ඉවසීම තමයි වැදගත් වෙන්නේ. ඉවසීමෙන් හිටියොත් අපිට හැමදේම කරගන්න පුළුවන් වෙයි. ඉතලා dashboard එකට ගියාම පෙන්වන්නේ තාම active කරපු එකක් නෙමෙයි කියලා. මම එතනටත් ගිහිල්ලා පෙන්වන්නම්. active කරලා නැහැ, debit card දාලා නැහැ, credit card දාලා නැහැ, මුකුත් නැහැ. තාම brand new account එකක් විතර තියෙන්නේ. ඉතින් එතනින් එහාට step එකට ගියාට පස්සේ අපිට මේ පෙර යන්න විදියක් නැහැ Payoneer නැති නිසා. ඉතින් දැනට account එක හදාගෙන ඉන්නවනම් මේ විදිහට නැත්නම් account හදාගෙන අලුතෙන් කෙනෙක් ඉන්නවනම් account එක හදාගෙන ඉන්න. කිසි ගැටලුවක් නැහැ. ඒක හදාගෙන ready වෙලා ඉන්න. එතකොට අවශ්‍ය වෙලාවට තියෙයි. එතකොට Payoneer එකත් හදලා ready කරගන්න. eBay එක ready කරගෙන already ඉන්නවනම් okay. eBay එක හදලා නැති කෙනෙක් කියනවා ඒත් eBay එක ඕන හදන්න. හැබැයි මම නම් කියන්නේ දෙකම එක වෙලාවෙ හදා ගන්න නම් හොඳයි. Payoneer එක හදාගන්න, Payoneer එක හදාගෙන sell කරන්න යනකොටම link කරා නම් ගොඩක්ම හොඳයි. මේ තියෙන්නේ Payoneer PayPal එක තාම එතන තියෙනවා. link කරන්න කියලා. ඉතින් දකින්න ඇති තාම PayPal විදිහට තමයි තියෙන්නේ. PayPal link කරන්න කියලා. හැබැයි PayPal අයින් වෙලා තියෙන්නේ. හැබැයි තාම මේක අර සංක්‍රාන්ති සමය වගේ තාම වෙච්ච දේවල් තියෙනවා, නොවිච්ච දේවල් තියෙනවා, errors තියෙනවා. මේ ඔක්කොමත් එක්ක යන්නේ. ඉතින් ඒකයි selling already sell කරන කෙනෙක්ට නම් ප්‍රශ්නයක් නැහැ. එයා මේවට මුහුණ දීලා ඉතින් දන්නව ඇති, තේරෙනව ඇති. ඉතින් brand new fresh කෙනෙක් මේ වීඩියෝ එක ඇත්තටම refer කරලා තාම වාගේ කාලේ නෙවෙයි තව පොඩ්ඩක් ඉන්න වෙනවා. එතකොට හරියටම මේක හැදුනට පස්සේ ඔය ඔක්කොම ইনফර්මේෂන් ටික ලැබෙයි. අර මම කලින් කිව්වා වගේ ඉන්විටේෂන් එකක් ලැබෙන්නත් පුළුවන්. මෙන්න දැන් සෙල් කරන්න එන්න කියලා. අපිට දැන් මැනේජ් පේමන්ට් තියෙනවා එහෙම කියලාත් කියන්න පුළුවන්. නැත්නම් ඔයාලට සෙලර් කෙනෙක් විදිහට ඔයාගේ අර සූදානම් වෙන ටික සූදානම් කරගන්න. ඒ සූදානම් කරගෙන ඉන්න තාම ෆ්‍රෙෂර්ස්ලට කාලේ නෙමෙයි. ෆ්‍රෙෂර්ස්ලා කිව්වම already sell කරන කෙනෙක්ගේ අලුත් account එකට මේක ඒ විදිහම තමයි. එතකොට එයා ෆ්‍රෙෂර් කෙනෙක්. එතකොට eBay එක දකින්නවා අලුත් seller කෙනෙක් විදිහට. එතකොට මට මෙච්චර experience තියෙනවා, මම මෙච්චර sell කරලා තියෙනවා, මම මොකටද බය වෙන්නේ කියලා ගිහිල්ලා මේව කරගෙන අපරාධ account එක මේව කරගන්න යන්න එපා. අනික අලුතෙන් PayPal හදන්න යන්නත් එපා. පොඩ්ඩක් ඉන්න. සති දෙකක් අපි තුමු හරියට මාසයක් දෙමු අගෝස්තු කියලා. ඉතින් මාසයක් යනකොට අපිට ඇත්තටම මේ ගැන කුඩු ලොකු knowledge එකක් ලැබෙයි. කොච්චර දේවල් තියෙනවද, කොච්චර මේවා හදා ගන්නවද කියන knowledge ගොඩාක් ලැබෙයි. ඉතින් ඒකත් එක්ක ඉදිරියට යන්න ඕන නම් ඔයාට ඇත්තටම be ready get ready කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් හොඳම දේ තමයි අර කලින් කිව්වාගේ activities ටික කරන්න. activities daily කරන්න, item buy කරන්න, ඕක කරන්න, ඕක කර කර ඉන්න. You are a member කෙනෙක් විදිහට දිගටම ඉන්න. එතකොට හරියටම seller කෙනෙක් විදිහට convert වෙන්න පුළුවන්. හරියාකාරව ඒගොල්ලෝ guidance එකකුත් ලබා දෙයි. මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් මොකද ලංකාවේ emerging market එකක් විතර දැනගෙන ඉන්නකොට ඒගොල්ලන්ට අවශ්‍ය නැහැ sellers ලා ඇතුළට ගන්න. right sellers ලා ඇතුළට ගන්න නම් අපි ඒකට සූදානමින් ඉන්න ඕනේ. ඒතර අලුත් sellers ලට ඒගොල්ලෝ මාර්ගය විවර කරලා දෙයි. හැබැයි දැම්ම නෙමෙයි. දැම්ම මාර්ගය විවර කරගන්න එපා. මොකද eBay කෙනුත් දන්නවා PayPal අපිට support කරන්නේ නැහැ කියලා. ඒකට ඒ option එක තියෙන කිලෝ නිකන් ආයි PayPal හදාගෙන කියලා ආයි account suspend කරගන්න යන්න එපා. මොකද එතකොට අනිවාර්යයෙන්ම suspend කරයි. මොකද ඒගොල්ලෝ කියලා තියෙන්නේ right Payoneer තමයි තියෙන්නේ කියලා. ඉතින් සංක්‍රාන්ති සමයේදී ඉන්නේ සංක්‍රාන්ති සමයේදී බොහොම පරිස්සමෙන් ඉන්න තමයි තියෙන්නේ. මුකුත් මේව කරන්නේ නැතුව මේ තියෙන මේ වීඩියෝස් ටික බලන්න, වීඩියෝස් බලගෙන හොඳ knowledge එකක් build up කරගන්න. You are ready to go. ඉතින් මේ build up කරන knowledge එක ready කරගෙන ඉන්න හරියටම තැනදී කෙලින්ම ආව. ඉතින් එහාට එක්කන් යන්නේ ඊපැල් එකේ නුත් ලොකු support එකක් දෙන්නම්. මේ තියෙන වීඩියෝස් වලින් guide කරන්න. ඉතින් හදිසි වෙන්න එපා. මම දකින්නේ ගොඩාක් හදිසි කාර්යය තමයි හදිසි කාර්යයකට සමා වෙන්න හදිසි කරන කට්ටිය ඉන්න. ඉතින් ඒක channel එකෙත් පේනවා comments දැක්කම මේ group එකෙත් පේනවා. ඉතින් පටන් ගන්න ආසාව හැම කෙනෙක්ටම තියෙනවා. දියුණු වෙන්න ආසාව හැම කෙනෙක්ටම තියෙනවා. ඒ ආසාව පටන් අරගෙන නැති දියුණු වෙන්න කැමති ඒ කට්ටිය තව ටිකක් hold කරන් ඉන්න. The more you hold, the more you patience, the results will be magical. Magical නෙමෙයි, mythical නෙමෙයි. mythical හරි සුරංගන කතා නෙමෙයි, ඒක magical වෙන්නේ. ඉතින් මේ magical result එක ගන්න තමන්
පොඩ්ඩක් ඉවසීමෙන් බොහොම ඉන්න මේ channel එකෙන් මේ guidance එක ලැබේ. right මම හිතනවා ප්‍රශ්න ගොඩකට freshers ලට පටන් ගන්න beginners ලට හම්බ වෙන්නේ නැති කියලා විශ්වාසයෙන් ඉන්න guidance එක හරියටම ලැබේ. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ ඉපැල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂයා group එක තියෙනවා. යක්ෂයා channel එකට ගිහිල්ලා බලුවොත් තව ඔයාලට confidence ලැබෙයි. අලුත් කෙනෙක් නම් ඒ යක්ෂකයා channel එකේ ගොඩක් දේවල් තියෙනවා තමන් self groom කරගන්න. ඒක බලන්න. channel එකේ description එකේ ඒ ඔක්කොම links තියෙනවා. right එහෙනම් all the very best. You should be ready to bring more dollars to Sri Lanka for beginners. All the very best. Happy selling.